හරි අපි අද බලමු කොහොමද බිස්නස් කාඩ් එක ඩිසයින් කරගන්නේ කියලා. ඉතින් මම ඔයාලට කියලා දෙන්න යන්නේ බේසික්ම සරලම බිස්නස් කාඩ් එක ඩිසයින් කරගන්න. ඉතින් අද මේක අපි බලමු Photoshop වලින් කොහොමද බිස්නස් කාඩ් එක ඩිසයින් කරගන්නේ කියලා. right මම Photoshop එක විතර ඕපන් කරගෙන මම මෙතන create new කියලා යනවා. create new කියලා ගිහිල්ලා ඔයාලට මෙතන මම මෙතන save කරලා තියෙනවා බිස්නස් කාඩ් කියලා preset එකක්. ඉතින් බිස්නස් කාඩ් එකේ width එක වෙන්න ඕනේ 3.5ක් සහ ඒ වගේම height එක වෙන්න ඕනේ අඟල් 2ක්. ඉතින් මේක අඟල් වලින් තියෙන්නේ portrait නැතුව මේක landscape වලට දාගන්න. ඊට පස්සේ color mode එක විදිහට අපි දාගන්න ඕනේ මෙතන CMYK color mode එක. ඊට පස්සේ මේවා නම් වෙනස් කරන්න දෙයක් නැහැ. color mode 8 bit තියන්න 8 bit හව 16 bit තියන්න. right අපි දැන් මෙතන මේක හදාගත්තා. මම resolution 300ක් දෙනවා. 300ක් දෙනවා මම මෙතන save නමක් දෙනවා new this new business card කියලා දීලා මම මෙතන create කරගන්නවා. right මේ විදිහට අපිට business card එකේ size එක create වුණා. මම මේ විදිහට business card එක හදාගෙන මම මෙතන දාගන්නවා percent වලට දාගෙන ඔයාලට මේ ruler එක මෙතන නැත්තම් ඔයාලට control R press කරන්න පුළුවන්. R press කරලා ruler එක ගන්න පුළුවන්. ඔයාලට එහෙම නැත්තම් ඔයාලට පුළුවන් window වලට view වලට ගිහිල්ලා මෙතන තියෙනවා ruler කියලා. මෙතන තියෙන ruler කියලා මේ ruler එක select කරාම ruler එක ඔයාලට ගන්න පුළුවන්. right මම මේ ruler එක අරගෙන මම මේක හරි මැද්දෙන් line එකක් ගහ ගන්නවා. ඊට පස්සේ line එක ගන්නදී මේ ruler එක මෙන්න මේ හරියට ගිහිල්ලා මම mouse එකේ left click එක අදගෙන අල්ලගෙන මේ පැත්තට අදින්න. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට ruler එකක් කරන්න. ඊට පස්සේ මම මෙන්න මේක මෙන්න මේ 35 හරියෙන් place කරගන්නවා. right මේ 35 හරියෙන් place කරගෙන මම දැන් කරන්නේ මේ මෙතනට දාගන්නවා yellow color එක මෙතන දාගන්නවා black color එක. right මම දැන් rectangle tool එක ගන්නවා. rectangle tool එක අරගෙන මම මෙතන fill color එක විදිහට දෙනවා. අපි මෙතනට දෙමු yellow color එක. මෙන්න මේ light yellow color එක දීලා ගන්න දෙනවා. right මෙන්න මෙතන අරගෙන ඇඳ ගන්නවා rectangle එක. right මේ විදිහට මම rectangle එක ගත්තා. right ඔය විදිහට අපි rectangle ඇඳලා පස්සේ මම මෙතන adjustment layer එකක් අරගෙන solid color ගිහිල්ලා මෙතන black ම තියෙනවා. right මේක okay කරලා මම මේක rectangle එකෙන් පල්ලෙහා layer එකට දාගන්නවා. right මෙන්න මෙච්චරයි මම හදාගන්නේ. ඔයාලට මේ විදිහට ඕන තරම් කොච්චර zoom out වුණාත් ඔයාලට control 0 press කරලා මේක දිගින් තට්ටට ගන්න පුළුවන්. zoom කරනවා නම් forward එක press කරලා mouse එක scroll wheel එක කරකවන්න. එතකොට zoom වෙනවා. right අපි මෙන්න මේක හදාගෙන මම දැන් කරන්නේ මගේ logo එක add කරගන්නවා. මම මේ විදිහට මගේ logo එකේ තියෙන folder එකට යනවා. ඊට පස්සේ මේ තියෙන මගේ logo එක මම මේ logo එක අරගෙන මම මෙන්න මේකට දාගන්නවා. drag and drop කරගන්නවා. right අපි මේක මේ yellow color rectangle එකෙන් විදිහට දාගෙන control T press කරලා ඔයාලට මේ විදිහට free transform ගන්න පුළුවන්. ඊට box එකක් එනවා. right මම මේක මට දැන් මේකේ මැදට ගන්න ඕනේ. මම මේ විදිහට මැදට අරගෙන right ඉතින් මැදට අරගෙන මම මේ okay කරගන්නවා. මේ විදිහට මැදට ගත්තා. right මම මේ විදිහට okay කරගන්නවා. right මට මේ guideline එක වැඩක් නැහැ. මේ guideline එක අල්ලලා ආයිත් rule එක පැත්තට දාගන්නවා. එතකොට අපේ මේ guideline එක නැති වෙලා යනවා. right අප මෙන්න මේ විදිහට දාගත්තා. මම මගේ icons ටිකක් දාගන්නවා මේකට. මම icons save කරලා තියෙන්නේ මේකේ setting card වල බලමු. මෙන්න මේකේ මම icons ටිකක් තිබ්බා. right මේ තියෙන මම මෙතන yellow icons කියන එක අරගෙන මේ ඔක්කොම දාගන්නවා මේකට. right මේ විදිහට enter button එක press කරන්න තුන් පාරක්. මේ icon දැම්මේ තුන් පාරක්. icon තුනක් දැම්ම නිසා මේ විදිහට icons ටික තියෙනවා. නා right මම මෙන්න මේක ඊට වඩා මෙන්න මේ හරියට ගන්නවා. right අපි මෙන්න මෙහෙම දාගමු. right එහෙම දාගෙන මේකේ sizes වෙනස් කරන්න යන්නේ මම මේ ගානම තියෙනවා. මට හිතෙනවා email එක උඩට ඇවිල්ලා
home address එක පල්ලෙහාට ගියන හොඳයි කියලා. right අපි මෙන්න මේ ගන්න තියාගමු. පස්සේ මොකක් කරමු හදාගමු. මම මෙන්න මේ ඔක්කොම group කරගන්නවා. group කරලා මේක double click කරලා මම මේකට outline එකක් දෙනවා. මම මෙතන stroke ගිහිල්ලා දැන් මෙතන black color එක දාලා මේකට outline එකක් දෙනවා. outline එක දෙනකොට outside දාගන්න නැත්නම් inside දැම්මොත් ඔයාලට මේක කැත වෙනවා. මේ විදිහට කැත වෙනවා. ඒ නිසා මේක outside දාගන්න. right මේක outside දාගමු. අපිට මෙන්න මේ විදිහට හදාගත්තා. දැන් මම මේ ටික පොඩ්ඩක් select කරලා control T press කරලා මම පොඩ්ඩක් පොඩි කරගන්නවා. right අපි මෙන්න මෙතන අරගමු. right අපි මෙන්න මේ ටික පොඩ්ඩක් උඩට ගමු. මෙන්න මේ දෙක පොඩ්ඩක් පල්ලෙහාට ගන්නවා. right අපි ඔන්න විදිහට පල්ලෙහාට අරගෙන මම මෙන්න මේ group එක මම කරලා මම මේ group එකේ නම විදිහට දෙනවා icons කියලා. right icons විදිහට මෙතන තියෙන arrow එක click කරන්න. එතකොට මේ විදිහට effect window close වෙනවා. right මෙතන දැන් මගේ නම දාගෙන මම text tool එක ගන්නවා. text tool එකේ shortcut එක තමයි T. right මම මේ විදිහට text tool එක අරගෙන මෙතන මගේ එතන color එක විදිහට දෙනවා white දීලා මෙන්න මේ විදිහට මේක select කරන එක තැනක මෙන්න මේ විදිහට අපිට text එකක් ආවා. මම මේකේ font එක මුලින්ම change කරගන්නවා. ඔයාලට font එක change කරන්න පුළුවන් මෙතනින්ම change කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට මෙතන මගේ දැන් මම නම type කරනවා. right මම මේ විදිහට නම type කරලා මේක මෙතන හරිය press කරලා මෙතන control T press කරනවා දැන්. right මම මේක ටිකක් පොඩි කරගෙන මෙන්න මේ හරියට එනවා. උඩ හරියට තියෙන මට මේ font එක change කරන්න ඕන. මම මේක double click කරලා ඔක්කොම highlight කරන control A press කරලා text එකේ ඊට මම දැන් press කරන control T ඊට පස්සේ ඔයාලට මෙතන characters කියන එක බලා ගන්න පුළුවන්. මෙතන characters වල මෙන්න මෙතන American Captain කියන font එක තමයි මම දැන් මේකේ පාවිච්චි කරලා තියෙන්නේ. මම දැන් මෙන්න මේක drop down එක palette select කරලා මම කැමති font එකක් දා ගන්නවා. right අපි බලමු font එකක්. මට එතනවා මේ එක හරියන්නේ නැහැ. font එකක් select කරගමු. right මම මේ font එක තෝරගන්නවා. right තෝරගෙන මම මෙන්න මෙතන හරිය click කරනවා. click කළා මම මෙන්න මේක press කරලා control T press කරලා මම මේක පොඩ්ඩක් පොඩි කරගන්නවා. right හරි මම මෙන්න මේ විදිහට මේක උඩා කරගෙන right මම මේක මේ ගන්න තියලා මම මගේ දැන් text tool එක අරගෙන මෙතනින් text එකක් තියා ගන්නවා. ඊට පස්සේ මෙතනින් highlight කරලා මම මේකේ size එක අඩු කර ගන්නවා පොඩ්ඩක්. මම මේකේ font එක විදිහට දෙනවා Arial black. Arial black දීලා අපි මේක මෙතන මම මගේ number එක type කරනවා. right මේ විදිහට මගේ number එක type කරගෙන මෙන්න මෙතන තියෙන හරිය බලන්න. හරිය බලලා මම move tool එකට යනවා. move tool shortcut එක තමයි V. ඊට මේක select කරලා මම මේක පොඩ්ඩක් පොඩි කරගන්නවා මගේ number එක. right number එක පොඩි කරගෙන මම මෙතනින් guideline එකක් හදලා ගන්නවා මෙතෙන්ට. මට මේ numbers ටික හරියට set එක මේ හරියට තැන තියාගන්න. right මෙන්න මේ දෙක තියලා මෙතන හරිය press කරනවා. දැන් අපි මෙන්න මේක highlight කරලා මම මේක font එක පොඩ්ඩක් වෙනස් කර ගන්නවා. right මෙන්න මෙතනින් font එක අපි change කරගන්න පුළුවන්. right අපි බලමු font එකක් අපි ලස්සන font එකක් හොයාගමු. මට මෙන්න මේ font එක හොඳයි. අපි මෙන්න මේක select කරලා අපි මේ regular කියන එක අපි බලමු. තාම මොනවද තියෙන්නේ? මේක bold එක color එක තියෙනවා. bold එක දාලා පොඩ්ඩක් bold එක italic එකේ දාමු.
bold and italic කියන එක දාලා ඉතින් හරිය press කරලා මගේ නම select කරලා control T press කරලා මම මේක free transform අරගෙන මම මෙන්න මෙතෙන්ට place කරගන්නවා හරියට ටිකක් පොඩි වුණා අපි මේ ටික ලොකු කරගමු right මෙන්න මේ විදිහට select කරලා right මෙන්න මේ ගානේ තියාගමු හරි මම දැන් මේකත් ආයෙ resize කරගන්නවා control T press කරලා right මේ ගානට තියලා මෙතන හරියට press කරනවා දැන් අපිට ගන්න තියෙන්නේ මේකේ ඉතුරු ටික හදාගන්න මම alt tab press කරලා මම මේ number එකේ copy එක කරගන්න alt එක shift එක press කරලා ඔයාලට alt එක press කරලා copy කරගන්න පුළුවන් copy එක ගන්න පුළුවන් මේක drag කරන්න තියෙන පල්ලෙහාට shift එක press කරන්නේ මම මේක සමානව ගන්න ඕන නිසා මම ඔයාලට type කරනවා මේක delete කරලා මම alt එකයි shift එකයි press කරගෙන මේක මෙහෙම ගන්නවා දැන් ඔයාලට mouse එක එහාට මෙහාට ගියාට ඔයාලට මේ විදිහට පේනවා එහාට මෙහාට ගියාට මේක පැත්තට යන්නේ නැහැ මම මෙන්න මේ ගන්නට තියලා මම මගේ email එක type කරගන්නවා right මම මගේ email එක type කරගෙන මම මේක පොඩ්ඩක් එහාට කරගන්නවා මගේ email එකට ඉඳ මදි මම ඊට පස්සේ control T press කරලා මේක free transform කරගෙන මම මේක පොඩ්ඩක් පොඩි කරගන්නවා right මම මේක පොඩ්ඩක් මෙහාට කරගමු right අපි මෙන්න මේ විදිහට email එක type කරගත්තා දැන් මම මෙතන number එකෙන් copy එක කරගෙන මගේ address එක දානවා number එකෙන් මෙන්න මේ copy එක ගන්න මම email එකේ copy එක ගන්නවා right මම email එක select කරලා මම shift එක press කරගෙන copy එකක් ගන්නවා shift එක alt එකයි right මම මෙතන මගේ address එක type කරගන්නවා right අපි මෙන්න මේ විදිහට type කරගෙන මම මෙතනින් පොඩ්ඩක් පල්ලෙහාට cut down පල්ලෙහාට ගන්නවා මම මේක control A press කරලා මේක පොඩ්ඩක් මේ පැත්තට එන්න දා ගන්නවා right අපි මෙන්න මේක select කරලා shift A press කරගෙනම ඉස්සරහට දාගමු right මෙන්න විදිහට අපි basic business card එක design කරගත්තා මම මේකට පොඩි outline එකක් දානවා එක්ක outline එකක් ඕනේ අපිට මෙහෙම ලස්සනයි මම මේ විදිහට හදලා මම මේක export කරගෙන control alt shift W press කරලා ඔයාලට මේක export කරගන්න පුළුවන්. එතන file වලට ගිහිල්ලා export ගිහලා ඔයාලට export කරගන්න පුළුවන්.